Hello my friends, how are you? ඔන්න අපි ආයෙමත් ඔයාලා මුණ ගැහෙන්න ආවා. ඉංග්‍රීසි භාෂා පාඩමත් එක්ක. අද අපි සාකච්ඡා කරන්න යන්නේ ඊටාත්ම වැදගත් දෙයක්. ගොඩාක් අය අමාරුයි කියලා කියන, අමාරුයි කියලා හිතන ඉංග්‍රීසි භාෂාවේ ව්‍යාකරණ කොටස ඊටාත්ම සරලව ඔයාලට කියලා දෙන්නටයි අද මේ සූදානම් වෙන්නේ. Tenses in English. ඉංග්‍රීසි භාෂාවේ කාල ભેද මොනවද මේ ටෙන්සස් කියලා කියන්නේ? ඔබ දන්නවා අපට ඇඟට දැනෙන කාල තුනක් තිබෙනව නේද? දැන් අපි මේ ඉන්න වර්තමාන කාලය present tense, ඊයේ අපි හිටපු අතීත කාලය past tense, හෙට අපි ඉන්න අනාගත කාලය future tense. ඒක ඕනෑම කෙනෙකුට පැහැදිලිනේ. ඉතින් අන්න ඒවා මත පදනම් වෙලා තමයි ඉංග්‍රීසි භාෂාවේ මේ ටෙන්සස් අපි නිර්මාණය කරගන්නේ. ඇත්තටම මේ ටෙන්සස් යොදාගෙන එකම වාක්‍යයක් විවිධ ආකාරවලින් ප්‍රකාශ කිරීමේ හැකියාව ඔබට ලැබෙනවා. ඉතින් මේ ටෙන්සස් අපි ප්‍රධාන කොටස් දෙකකට බෙදා ගන්නවා. පළවෙනි කොටස active voice කර්තෘකාරක. දෙවැනි කොටස passive voice කර්මකාරක. මේවා හරි පටලැවිලි සහිත වචන සමහර අයට. active voice කියන්නේ කර්තෘ උක්ත වෙන්නා වූ වාක්‍ය. කර්තෘ ක්‍රියාව කරන වාක්‍ය. මම පාඩම් කරනවා. ඔබ සෙල්ලම් කරනවා. ඔවුන් තේ අපනයනය කරනවා. ඒ වගේ වාක්‍ය කර්තෘකාරකයි. ඉතින් කර්මකාරක වාක්‍ය කියන්නේ කර්මය උක්ත වෙන්නා වූ වාක්‍ය. මේ වර්ග දෙකෙන් අද අපි සාකච්ඡා කරන්නේ කර්තෘකාරක වාක්‍ය පිළිබඳව. active voice in English. වාක්‍ය රටා 12ක් අපිට දැක ගන්නට පුළුවන් active voice වාක්‍ය රටාවන් තුල. එහෙමනම් දරුවනේ අපි බලමු active voice වාක්‍ය කියන්නේ මොනවද කියලා. කර්තෘ උක්ත වෙන්නා වූ වාක්‍ය. කර්තෘ අපි හඳුන්වනවා subject ලෙස. ඒ වගේම අපිට ඕන වෙනවා ක්‍රියාපදයක්. ඒක අපි හඳුන්වනවා verb. ඒ වගේම අපිට ඕන වෙනවා කර්මයක්. අපි එය හඳුන්වනවා object ලෙස. subject, verb, object. ඔන්න දැන් අපිට දැක ගන්න පුළුවන් S කියලා කිව්වේ අපි subject. හරි. ඊළඟට අපිට ඕන වෙනවා verb, V කියලා කිව්වේ verb. ඒ වගේම object, O කියලා කිව්වේ කර්මය, object. කර්තෘ ක්‍රියාපදයේ කර්මයේ ලෙස තමයි මේ වාක්‍ය රටාවන් ගොඩ නැගෙන්නේ. එහෙමනම් දැන් අපි මේ වගුව දිහා බලමු. මේ වගුව තුල ඔබට දැක ගන්නට පුළුවන් වාක්‍ය රටා 12ක්. වර්තමාන වාක්‍ය රටා 4ක්, අතීත කාල වාක්‍ය රටා 4ක්, අනාගත වාක්‍ය 4ක් ලෙස. දැන් අපිට දැක ගන්නට පුළුවන් වගුවේ වාක්‍ය රටා 12ක්. ඒක පැහැදිලි. දැන් බලන්න වර්තමාන කාලය තුල පුතේ මේ වාක්‍යයක් අපිට ප්‍රකාශ කරන්නට පුළුවන් ආකාර 4ක් තිබෙනවා කර්තෘකාරකේ. present simple tense, present continuous tense, present perfect tense, present perfect continuous tense. ඒ වගේම අතීත කාලය තුල අපට වාක්‍ය රටා 4ක් නිර්මාණය කරන්නට පුළුවන්. past simple tense, past continuous tense, past perfect tense, past perfect continuous tense. ඒ වගේම අනාගත කාලය තුලත් ඔබට වෙන වාක්‍ය රටා 4ක් තිබෙනවා. future simple tense, future continuous tense, future perfect tense, future perfect continuous tense. ඉතින් ඔබට පැහැදිලි කියලා මම හිතනවා අපි මේ වර්තමාන කාලය, අතීත කාලය, අනාගත කාලය වශයෙන් වාක්‍ය රටා 12ක් ඉගෙන ගන්නටයි හදන්නේ කර්තෘකාරක වාක්‍ය. ඒ කියන්නේ S plus V plus O. ඒ කියන්නේ S කිව්වේ subject නේ, කර්තෘ,
ක්‍රියාපදය we O කියන්නේ object. කර්තෘ ක්‍රියාපදයේ කර්මය ලෙස වාක්‍යයේ ගොඩනගනකොට කර්තෘ කාරක වෙනවනේ. එවැනි වාක්‍ය රටා 12ක් අපි ඉගෙන ගනිමු. දැන් බලන්න අපි පළවෙනි එක ගත්ත present simple tense. present simple tense. එහි වචන නිර්මාණය වෙන ආකාරය කර්තෘ subject එයට එකතු කරන්න verb එක ක්‍රියාපදය එකතු කරන්න කිසිම වෙනසක් නොකර අපි කියන base form එක කියලා. මූලික ආකාරය. ඊළඟට කර්මයක් එකතු කරන්න. ඊටාම සරලයි. කර්තෘ ක්‍රියාපදය කර්මය. හොඳයි පුතේ. අපි ඊටාම සරල උදාහරණයක් ගනිමු. present simple වාක්‍යය. subject plus verb plus object. කර්තෘ ක්‍රියාපදය කර්මය ලෙස. කර්තෘ කෙනෙක් ගනිමු. I. ක්‍රියාපදයක් ගන්න eat. කර්මයක් ගමු rice. I eat rice. මම බත් කනවා. I eat rice. ඔය sentence එකම ඔය වාක්‍යයම අපි අනිත් කර්තෘ වල සමග එකතු කරන්නේ කොහොමද? අපිට පුළුවන් we eat rice, you eat rice, they eat rice, children eat rice, my friends eat rice. කිසි ගැටලුවක් නැහැ. I, we, you, they ඇතුළු ඕනෑම බහුවචන පදයක් කර්තෘ ලෙස ඉන්නවනම් ක්‍රියාපදයේ බේස් ෆෝම් එක කිසිම වෙනසක් නොකර එකතු කරමින් සරල වාක්‍යයක් ගොඩනගන්නට පුළුවන්. සාමාන්‍ය ජීවිතයේදී කරන දේවල්, පුරුද්දක් වශයෙන් කරන දේවල්, එවැනි වාක්‍ය තමයි අපි මේ present simple තුලින් ඉදිරිපත් කරන්නේ. නමුත් අපි ගත්තොත් ඇය, she, he, it ඇතුළු වෙනත් එක වචන පදයක් කර්තෘ ලෙස පුංචි වෙනසක් ඔබට කරන්නට වෙනවා. ඒ කියන්නේ ඇය බත් කයි කිව්වොත් she eats rice. base form එක තමයි. base form එකට අපි s අකුරක් එකතු කරගත්තා. she eats rice, he eats rice, it eats rice, my friend eats rice, child eats rice. ඒ විදිහට ඔන්න ඔය s අකුර එකතු කරගන්න පුංචි දේ present simple තුල පමණයි ඇති වෙන්නේ. එය හොඳින් මතක තබා ගන්න. ඊළඟට බලන්න present tense එකේම ඊළඟ අවස්ථාව උදේ present continuous tense. කරමින් සිටින දෙයක්. එහි වාක්‍ය රටාව ගොඩනැගෙන ආකාරය බලන්න. ස්ට්‍රක්චර් එක බලන්න කොහොමද කියලා. subject plus am is are කියන supporting verbs තුන ගන්නවා. කර්තෘට එකතු කරනවා am is are. කර්තෘට අනුව ඔබ දන්නවනේ. කර්තෘ I වුණොත් am, කර්තෘ we, you, they බහුවචන පදයක් නම් are, කර්තෘ he, she, it ඒකවචන පදයක් නම් is. ඊළඟට verb එකේ base form එක එකතු කරලා ing එකතු කරගන්න ඕනේ. අපි ඒකට කියනවා present participle කියලා. verb plus ing. eat නෙවෙයි, eating ඒ වගේ. දැන් බලන්න අර අපි ගත්ත වාක්‍ය දෙක I eat rice කියන එකට මොකද වෙන්නේ? I am eating rice. හරි. එතකොට she eats rice කියන එක she is eating rice. ඒ වගේම තව බහුවචන කර්තෘ කෙනෙක් අපි ගත්තොත් they are eating rice. පැහැදිලිද? ඔබට පැහැදිලි කියලා හිතනවා. හොඳයි. ඊළඟට අපි යනවා වර්තමාන කාලයේම තුන්වෙනි අවස්ථාවට. present perfect tense. present perfect tense. වර්තමානයේ වන විට සම්පූර්ණ වී ඇති ක්‍රියාවක්. completed action එක. බලන්න ස්ට්‍රක්චර් එක හැදෙන විදිය. subject plus have has. වචන දෙකක් තියෙනවා. subject plus have has. ඊළඟට එකතු වෙනවා ක්‍රියාපදේ verb එක. දැන් අපට උවමනා වෙනවා ක්‍රියාපදේ past participle එක. අපි ක්‍රියාපද පිළිබඳ වෙනවා පාඩමක් තියෙනවා. එයින් ඔබට මේ past participles ඉගෙන ගන්නට පුළුවන්. ක්‍රියාපදයේ past participle එකතු කරන්න. අපි උදාහරණයක් ලෙස අපි ගත්ත eat කියන ක්‍රියාපදයේ එහි past participle එක වෙන්නේ eaten. E A T E N. හොඳයි. එතකොට subject have has
verb එක past participle වලින් අවසානයේදී object එක කර්මය. දැන් බලමු අපි අර වාක්‍ය දෙක කොහොමද? I have eaten rice. She has eaten rice. වෙනත් කතර කෙනෙක් ගත්තොත් they වගේ they have eaten rice. පැහැදිලි. have has වචන දෙක භාවිතා කරන විදිය දක්වලා තියෙනවා වගේ ඔබට බලා ගන්න පුළුවන්. I, we, you, they බහුවචන පද සඳහා have එක, he, she, it ඒකවචන පද සඳහා has කියන වචනයත් අපි යොදා ගන්නවා. ඒ විදිහට present perfect වාක්‍ය නිර්මාණය කරගත්තා. වර්තමාන කාලයේ පොතේ අවසාන අවස්ථාව කෙටියෙන් අපි සාකච්ඡා කරමු. present perfect continuous tense. මේන් අදහස් කරන්නේ ඔබ යම් වේලාවකට කලින් පටන් ගත් ක්‍රියාකාරකම, ඒ කියන්නේ අතීතයේදී පටන් ගත්ත ක්‍රියාකාරකම වර්තමානයේ දක්වා නොකඩවාම කරමින් සිටිනවා නම්, උදාහරණයක් ලෙස මම විනාඩි 10කට කලින් පොතක් කියවන්න පටන් ගත්තා, තාමත් කියවනවා. ඔබ අවුරුදු 10කට කලින් ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්තා, තාමත් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. මෙන්න මෙවැනි වාක්‍ය තමයි present perfect continuous වලින් අපි ප්‍රකාශ කරන්නේ. හොඳයි. ස්ට්‍රක්චර් එක බලන්න, හැදෙන ආකාරය බලන්න. subject plus have has වචන දෙක යොදාගත්තා. ඊළඟට ඔබට අනිවාර්ය වචනයක් යොදා ගන්නට සිද්ධ වෙනවා. ඔබට පේනවා been කියන වචනේ යොදාගත්තා. ඊළඟට verb plus ing ක්‍රියාපදයට ing එකක් එකතු කරලා තමයි එම වාක්‍ය ගොඩනැගීම සිදු කරන්නේ. අපි දැන් අපි ගත්ත වාක්‍යය මෙතෙන්ට දාලා බලමු. අපි හිතමු යම් වෙලාවකට කලින් ඔබ බත් කන්න පටන් ගත්තා, තාමත් කනවා නම් I have been eating rice. හරි. She has been eating rice. They have been eating rice. ඒ විදිහට තමයි වාක්‍ය ගොඩනැගෙන්නේ. එහෙමනම් අපි බැලුවා වාක්‍ය රටා හතරක්. present simple, present continuous, present perfect, present perfect continuous. සරලව ඔබට මෙහෙම මතක තියාගන්නත් පුළුවන්. කරනවා, කරමින් සිටිනවා, කරලා තිබෙනවා, කරමින් සිට තිබෙනවා. බත් කනවා කියන ක්‍රියාව උතෙන්ට දැම්මොත් බත් කනවා, බත් කමින් සිටිනවා, බත් කාලා තිබෙනවා, බත් කමින් සිට තිබෙනවා. ඔන්න ඔය ආකාරයට තමයි මේ වාක්‍ය රටා හතර අපි ගොඩනගා ගත්තේ. නැවත බලන්නකෝ. I eat rice, I am eating rice, I have eaten rice, I have been eating rice. She eats rice, she is eating rice, she has eaten rice, she has been eating rice. They eat rice, they are eating rice, they have eaten rice, they have been eating rice. මම හිතන්නේ ඔබට පැහැදිලි වෙනවා. තවත් උදාහරණ වාක්‍ය කීපයකට ඔබට බලා ගන්නට අපි එකතු කරලා තියෙනවා. ඉතින් වැඩිදුර විස්තර බලා ගන්නට ඔබට පුළුවන් අපගේ Facebook කණ්ඩායම සමග එකතු වීමෙන්. ඔබට අවශ්‍ය වෙනත් දේවල් තිබෙනවා නම් ඔබට යටින් කමෙන්ට් කරන්නට පුළුවන්. ඔබට අවශ්‍ය දැනුම ලබා දෙන්නට හැම වෙලාවකම අප සූදානම් වෙලා ඉන්නවා. ඊටාම සරලව මේ පැහැදිලි කරන්නට උත්සාහ කරේ වර්තමාන කාලයේ present tense එය කොටස් හතරකට බෙදාගත්තා. present simple, present continuous, present perfect and present perfect continuous. ඒවා සිංහලෙන් අපි බැලුවා කරනවා, කරමින් සිටිනවා, කරලා තිබෙනවා, කර කර සිට තිබෙනවා. හොඳින් පුහුණුවන්න, හොඳින් ඉගෙන ගන්න. මේ දේවල් ටික හොඳින් බලාගෙන ඊළඟ පාඩමට සැරසෙමු. එහෙමනම් අපි ඊළඟ පාඩමෙන් කතා කරනවා අතීත කාලයේ ගොඩනගා ගන්න ආකාරය. සුබ දවසක්. අයබෝවන්.